සුබ දවසක් යාළුවනේ SLTB YouTube channel එක වෙත සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම ඔයාලත් එක්ක අද කතා කරන්නේ ඔයාගේ PC එකට YouTube එක app එකක් විදියට install කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාගේ PC එකේ තියෙන Chrome web browser එක open කරගත්තාම ඔයාලට පෙන්නනවා YouTube website එක එතන icon එක විදියට. ඉතින් ඒක open කරගත්තාම ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් YouTube එක වගේ PC එකට install කරගන්න පුංචි icon එකක් පෙන්නනවා. ඉතින් ඔයාලට ඒක click කරපුවාම PC එකට YouTube එක install කරගන්න එතන install කියලා icon එකක් පෙන්නනවා. ඉතින් ඒක click කරපුවාම කෙලින්ම ඔයාගේ PC එකට YouTube එක install වෙනවා. ඉතින් ඔයාගේ PC එක හරහා YouTube එක install කරගත්තාම ඔයාලට මෙහෙම desktop එකේ YouTube icon එක පෙන්නනවා. ඉතින් කෙලින්ම web browser ගන්න නැතුව YouTube එක වගේ PC එකෙන් open වෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට මේක ආයේ uninstall කරන්න වුණොත් මෙතන ඔයාගේ YouTube එක open කරගත්තාම මෙතන පෙන්නන පුංචි dot තුන click කරපුවාම මෙතන පෙන්නනවා uninstall YouTube කියලා. ඉතින් ඒක දුන්නාම ඔයාලට නැවත YouTube එක uninstall කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට මම හිතනවා මේක හුඟක් වැදගත් වෙයි කියලා. SLTB YouTube channel එක subscribe කරන්න, comment කරන්න, like කරන්න. සුබ දවසක් යාළුවනේ.